Welcome back. A brand new Sinhala tutorial from RN Education. සුබ දවසක් සියලුම දෙනාට. ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ RN Education අපේ YouTube channel එකෙන් ගෙනෙන HTML tutorial එකේ 12 වෙනි lesson එකත් එක්ක. අපි ඊට කලින් videos කරලා තියෙනවා. ඒ videos වල links යට description එකේ ඇති. ඔයගලන්ට HTML tags පිළිබඳව අපි කලින් කතා කරා. ඒ videos ඔයගලන්ට බලන්න පුළුවන්. බලලා මේ වෙනකන් ඉගෙනගත්ත tags ටික ඔයගලන්ට practice කරන්න පුළුවන් ගෙදර ඉඳන්. right අපි මේ පියවරෙන් පියවර අඩියෙන් අඩිය යන්නේ web page එකක් නිර්මාණය කරන්න අවශ්‍ය කරන tags ටික තමයි HTML tags ටික තමයි අපි මේ ඉගෙන ගන්න. අපි ඉස්සරහට CSS පිළිබඳවත් කතා කරමු. HTML සහ CSS කියන මේ language දෙක උපයෝගී කරගෙන කොහොමද සාර්ථක website එකක් design කරන්නේ නිර්මාණය කරන්න කියලා අපි ඉස්සරහා videos වලින් කතා කරමු. right අපි අදත් අලුත් HTML tag එකක් තමයි ඉගෙන ගන්න හදන්නේ. horizontal rule එකක් කොහොමද අපේ web page එකේ display කරන්න කියලා තමයි අපි අද බලන්න යන්නේ. අපි බලමු කොහොමද horizontal rule එකක් අපේ page එකේ display කරන්න කියලා. right අපි යමු video එකට. right මම අපේ folder එක open කරගෙන අපේ HTML document එක මම open කරගන්නවා. open with ගිහිල්ලා අපේ text editor එකකින් right මේ තියෙන අපි කලින් වීඩියෝ එකේ කතා කරපු HTML tags භාවිතා කරලා හදපු page එක මම මේකේ වගේම web browser එකකින් open කරගන්නම්. right මම මේ ටික මකා ගන්න යන්නේ මම අපි මෙතන ඉඳන්ම කතා කරමු. අපි අද කතා කරන්නේ horizontal rule එකක් කොහොමද අපේ web browser එකේ display කරන්න කියලා. ඒකට අපි භාවිතා කරනවා HR tag එක. මම මෙන්න මේ code එකට යටින් display කරන්න බලන්නම්. මම පොඩක් space එක ඉඳ තියාගෙන අපි HR tag එක මම open කරගන්නම්. right ඒක මම close කරගන්නම්. අපි ඔන්න HR tag එක right save කරගන්නම්. right මම අපේ web page එකේ control R දාලා refresh කරගන්නම්. දැන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට horizontal rule එකක් display වුණා. right මේක ඇත්තරම අපේ web page එකේ සම්පූර්ණයෙන් display වෙලා තියෙනවා width එකට. අපි බලමු මේකේ කොහොමද අපිට ඕන විදිහට මේකේ ඝනත්වය එහෙම නැත්නම් thickness එක වැඩි කරන්න කියලා. ඒ වගේම අපිට ඕන විදිහට මේක place කරන්නේ කොහොමද කියලා අපි බලමු. right ඒකට අපිට භාවිතා කරන්න පුළුවන් attributes. මම attribute එකක් දෙන්නම්. අපි බලමු මේකේ size එක කොහොමද වෙනස් කරන්නේ කියලා. මම අතට size කියලා දෙනවා. thickness එක. right හරි මම මේකට දෙන්නම් point නෑ pixel වලින් මෙතන යන්නේ. අපි pixel මම දෙකක් විතර දෙන්නම්. control S දීලා save කරලා අපේ web browser එක refresh කරගන්නම්. control R දීලා right save කරාද control S control R right යම් ප්‍රමාණයකට අපි 5ක් දෙමු. right control S දීලා save කරලා control R දෙන්න. right ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් horizontal rule එක ටිකක් thickness එක වැඩි වුණා. right අපි 10ක් දීලා බලමු. control S දීලා save කරා control R දුන්නා. right ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් thickness එක වැඩි වුණා. හරි මම මේකට දෙකක් pixel දෙකක් විතර දෙනවා. මම හිතන්නේ ප්‍රමාණවත් කියලා control S දීලා save කරා control R දුන්නා. right හරි ඔයගොල්ලෝ දැන් බලා ගන්න පුළුවන් සම්පූර්ණ මේ page එකේ ඒක display වුණා. හරි මම මේකට තව attribute එකක් දෙන්නම්. අපිට මේකේ මේ width එක එහෙම නැත්නම් මේ හරස් දිග ස්වභාවය මට මේ අපේ web browser එකේ 50ක් විතරක් තියන්න ඕනේ නම් අපිට මේ විදිහට හදා ගන්නත් පුළුවන්. මම මේකට තව attribute එකක් දෙන්නම්. attributes use කරලා තමයි අපිට මේක හදා ගන්න වෙන්නේ. right මම මේකට භාවිතා කරන්නම් width කියන
attributes එක right මේකට ප්‍රතිශතයක් දෙන්නම් අපි කිව්ව 150ක් කියලා right control s තියලා save කරා control r දුන්නා refresh කරා දැන් ඔයාලා බලා ගන්න පුළුවන් අපේ web page එකෙන් හරියටම 150ක් තමයි මේ horizontal rule එක තියෙන්නේ හරි මේක දැන් center වෙලා තියෙන්නේ මම මේක center කරපු center වෙලා නැතුව අපි මේක left එකේ ඉඳන් horizontal rule එක display වෙන්න අපි බලමු කොහොමද ඒක කරන්න කියලා අපිට පුළුවන් align කරන්න align කියන tag එක දාලා ඊට පස්සේ මම ඒකට දෙන්නම් left කියලා control s දීලා save කරා control r දුන්නා දැන් ඔයාලා බලා ගන්න පුළුවන් අපේ web page එකේ left එකේ ඉඳන් තමයි 150ක් ඇදිලා තියෙන්නේ හරි අපි මේ color එකක් වෙනස් කරන්න පුළුවන් අපි කියලා බලමු මේකට color කියන attribute එක පාවිච්චි කරන්න right අපි color එකක් දෙන්න red කියලා දෙන්න මේ colors ගැන අපි ඉස්සරහදී කතා කරනවා අපි තාම ඒ ගැන වීඩියෝ එකක් කරේ නැහැ control r දීලා save කරා control s දීලා save කරා මේක control r දීලා refresh කරනවා right ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඒක red color එක මම මෙතන left නැතුව මේක right කියලා දෙන්නම් බලන්න දකුණු පැත්තේ ඉඳන් පුළුවන් අපිට display කරන්න control s දීලා save කරා control r දුන්නා right ඔයාලට පුළුවන් ඔන්න ඔය විදිහට මේ attributes පාවිච්චි කරලා size එක ඔයගොල්ලන්ගේ මේ thickness එක වෙනස් කරගන්න පුළුවන් width එක අපිට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න පුළුවන් ප්‍රතිශත ගාණක් දීලා 100 ප්‍රතිශතයක් එතකොට align කියන attribute එක පාවිච්චි කරලා පුළුවන් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ horizontal rule එක මොන පැත්තෙන්ද display කරන්න ඕන කියලා බලන්න තීරණය කරන්න ඒ වගේම colors කියන attribute එක පාවිච්චි කරලා පුළුවන් ඔයගොල්ලන්ට horizontal rule එකට color එකක් දෙන්න right ඔන්න ඔය විදිහට තමයි අපි අපේ web page එකේ horizontal rule එකක් කොහොමද display කරන්න කියලා ඉගෙන ගන්න. ඉතින් ඔන්න ඔය tag එක භාවිත කරලා HR tag එකයි මේ attributes භාවිත කරලා ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ කැමති විදිහට customize කරගන්න ඔයගලන්ගේ horizontal rule එක. right. එහෙනම් අද අපි ඔය tag එක ගැන කතා කරා. අපි අලුත් tag එකක් ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. අපි පියවරෙන් පියවර මේ tags ඉගෙනගෙන කොහොමද සම්පූර්ණ වෙබ්සයිට් එකක් ඩිසයින් කරන්න කියලා අපි ඉගෙන ගමු. මේ tags හැම එකක්ම භාවිත කරලා එකතු කරලා දැන් ඔයගොල්ලෝ සෑහෙන tags ප්‍රමාණයක් ඉගෙනගෙන තියෙන්නේ. තව අපි colors ගැන කතා කරමු ඉස්සරහදී. ඒ වගේම අපේ web page එකට image එකක් add කරන්න කොහොමද කියලා කතා කරමු. ඔය වගේ පොඩි දේවල් ටිකක් තව ඉදිරි ඉගෙන ගන්න තියෙනවා. අපි ඒ ටික ඉගෙන ගත්තට පස්සේ HTML භාවිත කරලා කොහොමද වෙබ්සයිට් එක ඩිසයින් කරන්න කියලා බලමු. ඒකට අපේ CSS අවශ්‍ය වෙනවා. ඒ අවශ්‍ය කරන CSS කෝඩ් ටික මම තව වීඩියෝස් කිහිපයකින් ඔයගලන්ට උගන්වන්නම්. එතකොට ඔයගලන්ට පුළුවන් සාර්ථක වෙබ්සයිට් එකක් ඩිසයින් කරන්න. right. එහෙනම් ඔයගොල්ලෝ මේ ඇක්ටිවිටි එක කරලා බලන්න. HR tag එක පාවිච්චි කරලා මේ attributes දාලා ඔයගලන්ට කැමති විදිහට ඔයගලන්ගේ horizontal rule එක place කරගන්න පුළුවන්, display කරගන්න පුළුවන්. right. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.